අපි බලමුද කොහොමද මේ වගේ ඩයිනෝසෝර් කෙනෙක් ෆෙල්ට් වලින් හදන්නේ කියලා. අපිට ඉස්සල්ලාම ඕනේ වෙනවා පැන්සලක් බ්ලොක් එක ඇඳ ගන්න ෆෙල්ට් එකේ තියලා. ෆෙල්ට් රෙදි, කතුරක්, ඉඳි කටුවක්, එකේ හිල ටිකක් ලොකු වෙන්න ඕනේ. ඒ වගේම මේ ටිකක් මහත නූලක් ඕනේ වෙනවා. ඒ ටික අපි ලෑස්ති කරගෙන හදන්න පටන් ගමු. ඒ වගේම අපිට ෆෙල්ට් අලවන්න පුළුවන් මෙන්න මේ B6000 කියන ගම් එකෙන්. ඒකත් තියෙනවා නම් හොඳයි. මේ ද්‍රව්‍ය ටික ලෑස්ති කරගෙන අපි ඉස්සල්ලාම බ්ලොක් එක ෆෙල්ට් එකේ තියලා ඇඳ ගන්න ඕනේ. එක පැත්තක් එහෙම ඇඳලා අපි ඒ පැත්තටම ඊළඟ බ්ලොක් එකත් අඳින්නේ නැහැ. අපි බ්ලොක් එක අනිත් පැත්ත හරවලා තමයි තියලා තමයි ඇඳ ගන්න. එතකොට හරිය ලේසි අපිට දෙක එක ගානට තියලා මහනකොට වෙනස් වෙන්නේ නැතුව ගානට එනවා. එහෙම ඇඳගෙන කතුරෙන් කපා ගන්නවා අපි. ඊට පස්සේ මේ දෙක එකට තියලා අර අපි ඇඳපු පැති දෙක තමයි ඇතුල් පැත්තට ගන්නෙ. ඒ ඇතුල් පැත්තට එකතු වෙන්න තියලා ඉදි කටුවට නූල දාලා නූල මේ වගේ මං කැරලි නූල් එක මම ගන්නකොට කරන්නේ ඒක කපලා අරගෙන දෙකට බෙදාගෙන දාලා අර ගන්නවා. එහෙම අරගෙන චූටි ගැටයක් දාලා අපි මෙන් පටන් ගන්න පුළුවන් මහන්න. ඔයාලට පුළුවන් අර ලොකු මහත් ටිකක් මක්කු මහත නූලක් ගත්තාම ලස්සනට එනවා හීනිම නූල නැතුව ටිකක් මහත නූලක් අරගන්න. මෙන්න මේ විදිහට අර පටන් ගන්න තැනින් මේ නූල් ගැටේ ඇතුළට යන විදිහට දාලා අරගෙන මේ බ්ලැන්කට් මැස්මෙන් තමයි මහගෙන යන්න ඕනේ. කොහොම හරි අපි මහන්න පුරුදු කර ගන්න ඕනේ. ඔක්කොම පරතරය එක සමානව. එහෙම මහගෙන තමයි ලස්සන. ඒ මහගෙන යන අතරේ මේ වගේ චූටියට චුට්ටක් වැඩියෙන් වෙහා මෙහා වෙලා තියෙනවා නම් චුට්ටක් කතුරෙන් කපලා අයින් කරගන්න. අපි චූටි තැන් වලට මහගෙන යන ගමන්ම මම නම් කරන්නේ මෙන්න මේ පැඩින් වලින් ඇතුළට දාන ඒවෙන් දා ගන්නවා. එතකොට ලේසියෙන් මේ වගේ තැන් වලට මේ අත වගේ ගාවට ඔළුවට දැන් එහෙම දාලා තමයි මම මහගෙන යන්නේ. එතකොට ලේසි. නැත්නම් පස්සේ දාන්න ගියාම මේ වගේ තැන් වලට අමාරුයි. ඒ වෙනුවට අපි කතුරේ තුඩ පැන්සලේ අග වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට චූටියට සුදු පාටට ඇස් දෙකට කළු පාට ඒ වගේ කපාගෙන මේ රතු පාට කෑල් බ්ලොක් එකක් කපාගෙන මේ ග්ලූ එකෙන් B6000 කියන ග්ලූ එකෙන් අලෝ ගන්න පුළුවන්. අන්තිමට මහල ඉවර වෙනකොට ඔක්කොම අර ඇතුළට දාලා හොඳට දාලා මේ විදිහට මහල ඉවර කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මහල ඉවර කරගන්න. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මම පුළුවන් විදිහට කියලා දෙන්නම්. ස්තුතියි.